සුබ දවසක් ඉතින් මගේ යාළුවෝ නැවත වලා සාදරයෙන් පිළිගන්නවා YouTube කොටුව YouTube channel එකට. ඔයාලා තාමත් channel එක subscribe කරලා නැත්නම් දැන්ම බලලා ඉතින් subscribe button එක press කරලා ඉතින් අපිට තියෙන bell icon එක click කරලා දැන්ම අපිත් එක්ක එකතු වෙන්න උඩට වඩා මේ වගේ අන්තර්ජාලයෙන් මුදල් උපයන විදි ගැන දැනගන්න පුළුවන් හැකියාව තියෙනවා මගේ යාළුවනේ. ඉතින් මම අද ඔයාලට ගෙනාවා supreme e-money site එක ගැන. ඔයාලට මේක පුළුවන් කිසිම ආයෝජනයක් නොකර නොමිලේ සල්ලි හොයන්න. මෙන්න මේක තමයි යාළුවෝ site එක. litecoin miner කියලා මේක mining site එකක්. සම්පූර්ණයෙන් ඔයාලට totally free mining එකේ ඉඳලා withdrawal එක වෙනකන් totally free යන්න පුළුවන්. දැන් අලුත් site නිසා කිසි ගැටලුවක් නැහැ. ඔයාලට free වැඩ කරන්න පුළුවන් supreme site එකක් මේක. ඉතින් යන්න බලමු කොහොමද මේක වැඩ කරන්නේ, කොහොමද account එකක් හදාගන්නේ කියලා. පහළ description එකේ තියෙන මේ site එකේ link එක click කරන්න. එතකොට ඔයාලට හොයන්න දෙයක් නැහැ. කෙලින්ම site එකට එන්න පුළුවන්. site එකට ආවට පස්සේ මේ විදිහේ dashboard එක තමයි තියෙන්නේ. මේකේ ඔයාලා දෙන්න මෙතන litecoin address කියන දේ enter your litecoin address කියන දෙන්න ඔයාලගේ litecoin වලට address එක දෙන්න. ඒ කියන්නේ Coinbase, Binance ඔයාලා පාවිච්චි කරන ඕන wallet එක litecoin wallet address එක දෙන්න. deliver ලා අපි දැන් ඒක දෙමුකෝ ඉස්සල්ලා දෙමුකෝ. මේ විදිහට දීලා ඉවරලා මෙතන තියෙනවා start mining කියලා. අන්නේ start mining උඩ ක්ලික් කරන්න එකපාරක්. start mining උඩ ක්ලික් කරලා පස්සේ මෙයාලා කියනවා register your email කියලා. සමහරවිට මෙතෙන්ට ඔයාලා පාවිච්චි කරන email address එක දෙන්න දීලා register email කියලා ක්ලික් කරන්න ඕනේ. මම දැන් email එක type කරගන්නවා. හොඳයි ඉතින් මම email එක type කරලා register කරනකොට මේ විදිහට එනවා if you forget litecoin address කියලා එනවා. email එකෙන් අපිට වෙනස් කරගන්න පුළුවන් කියලා එක. the mining start immediately register my email. email address එක enter කරපුවම mining වෙන පටන් ගන්නවා. දැන් ඔයාලට පේන්නේ mining වෙනවා. මේ තියෙන්නේ අපේ litecoin miner account එකේ dashboard එක. එයාලා මෙතන කියනවා අපේ earning rate විනාඩියට litecoin 0.112.5 කියලා. ඒ කියන්නේ දවසකට අපිට litecoin 0.0.35ක් හොයන්න පුළුවන් කියලා කියනවා. මෙතන පල්ලෙහාට ගියාම plans ටික තියෙනවා. ඊළඟ මෙතන accounts කියලා account එකට ගියාට පස්සේ මෙතන account එක click කරලා නැත්නම් මෙතන උඩ account එක click කරලා දෙකම එකයි. account එකට ගිහලා පස්සේ ඔයාලට පේනවා මෙතන affiliate program එක තියෙන. කියන්නේ referral link එක ඔයාලගේ referral link මේ දීලා ඔයාලට මෙදින් මගේ එක ඒ වගේම ඔයාලට පුළුවන් ඔයාගේ එක යාළුවන්ට දීලා වෙනම referral income එකක් ගන්න. 105ක referral income එකක් එනවා ඔයාලට. හරියාලදී site එක ගැන ඔයාලට මෙච්චරයි කියන්න තින්නේ. තව දෙයක් සමහර වඩා මේ දවස් ටිකේ සනීප නැතුව ඉන්නේ. ඒකයි වෙලා තියෙන්නේ. හරි දැන් ඔයාලට පේනවා වෙන මම පොඩ්ඩක් refresh කරපුවා දැන් පේනදී මේට ඉන්න මේ චුට්ටට ලිතෝෂි 1257 කියන 0.04යි 1.2යි මගේ දැන්ට mining එකත් දැන්ටත් ඔයාලට පේනදී mining කරනවා. දැක්කනේ යාළුවනේ. withdrawal එක click කරාම යාළුවා කියනවා minimum withdrawal එක 0.00005. ඒ කියන්නේ 0.035ක්. 0.035ක් වෙච්ච එකම ඔයාලගේ දීපු litecoin වලට address එකට කිසි ගැටලුවක් නැතුව ඔයාලට පුළුවන් withdrawal එක ගන්න. ඉතින් යාළුවනේ ඒ වගේ සුපිරි site එකක් තමයි මේක. බය නැතුව පටන් ගන්න. තාමත් ඔයාලට free version එකකින් වැඩ කරගන්න වගේම ඔයාලට withdrawal එක ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් එහෙනම් වීඩියෝ ගැන ඔයාලට මෙච්චරයි කියන්න තියෙන්නේ. අදට මම ඔයාලගේ සමු ගන්නවා. ඔයාලට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේ තමයි තාමත් channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඒකට ඔයාලට මේ වගේ සුපිරිම වීඩියෝස් ඔයාලට ගෙන්න ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා මගේ යාළුවනේ. ඉතින් එහෙනම් අදට මම ඔයාලගේ සමු ගන්නවා. ඔයාලට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.